හායි යාළුවනේ, කොහොමද ඔයාලට? අද අපි යනවා ඩුබායි වල තියෙන රෙස්ටොරන්ට් එකක ලන්ච් එකකට. ඒකේ නම අම්මන් මෙස්. ඒක තියෙන්නේ දේරවල ඩේ ටු ඩේ එකට කිට්ටුව. මේ තියෙන්නේ අපි එහෙට යන ගමන් ගත්ත පොඩි වීඩියෝ ක්ලිප් එක. මේ පේන්නේ ඔයාලට ඒ ඩේ ටු ඩේ එක. එතන ඉඳලා පයින් යන දුරක වගේ තමයි මේ රෙස්ටොරන්ට් එක තියෙන්නේ. ඒක 11:30 AM to 4 PM and 6:30 PM to 11:30 PM වෙනකන් ඕපන් කරලා තියෙනවා. මෙහෙම තමයි ඒකේ ඉන්ටීරියර් එක තිබ්බේ. මේ තියෙන මෙනු එක මේකේ උඩින්ම තිබ්බ වෙජ් මීල් එක තමයි අපි ඕඩර් කරේ අද. ඔන්න බලන්නකෝ ඒකට මොනවද හම්බ වෙන්නේ කියලා. වෙජ් මීල් එකට ඉන්ක්ලූඩ් වෙනවා අයිටම් පහක් වගේ with unlimited rice. ඔයගොල්ලන්ට කැමති ප්‍රමාණයක් බත් ඉල්ලගෙන කන්න පුළුවන්. බත් එක බෙදුවට පස්සේ ඒකට ගී ඕනේ නම් ඇඩ් කරගෙන කන්න පුළුවන්. පපඩම් තියෙනවා. ඊට අමතරව තව සාම්බාරු වගේ අයිටම් එකකුත් අපිට දුන්නා. ඒ බත් එක බෙදුවට පස්සේ බත් එකට ඇඩ් කරගෙන කන්න පොඩි නිකන් තැඹිලි පාට කුඩු වගේ මේකක් තියෙනවා. ඒක ඇත්තටම රසයි. ඒක අපේ ටැමිල් ටේස්ට් එකකට යන මීල් එකක් වගේ තමයි ඇත්තටම මට ෆීල් වුණේ. මේ රෙස්ටොරන්ට් එකේ ලංකාවෙත් තියෙනවා බම්බලපිටිය බ්‍රාන්ච් එකක්. ලංකාවට ගියාම ඒකත් try කරලා බලන්න ඉන්නේ. ලුණුත් දුන්නා අපිට මදි නම් ලුණු දාගෙන කන්න. හොඳයි ඇත්තටම මේ ලංකාවේ අපි බත් කන්න පුරුදු වෙලා ඉන්න අපිට මේ වගේ රෙස්ටොරන්ට් එකක මෙහෙම මීල් එකක් try කරනවා කියන්නේ ඇත්තටම බඩ පිරෙන්න කන්න පුළුවන්. ඔයගොල්ලෝ try කරලා බලන්න ගිහිල්ලා එන්නම්. Thank you.